අයිබෝවන් ඔයගොල්ලෝ අදත් මේ එකතු වෙලා ඉන්නේ tabletreats YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහිල වලින් bistake එකක් හදාගන්න කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. කොහිල දළු, බිත්තරයක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, පොඩියට කපාගත්ත ලූණු, පොඩියට කපාගත්ත කොච්චි, පාන් පිටි මේසැහැඳි 5ක් පමණ. ඉස්සෙල්ලාම හොඳට සෝදලා සුද්ධ කරගත්ත කොහිල දළු ටික මම මේ වගේ පුංචියට කපා ගන්නවා. මේ තියෙන්නේ මම පොඩියට කපාගත්ත කොහිල දළු. මම මේ ටික මේ විදිහට වංගෙඩියකට දාලා හොඳට කොටා ගන්නවා. මේ වගේ හීනියට කොටා ගත්තට පස්සේ මම ඒකට පොඩියට කපාගත්ත බීලුණු එකතු කරනවා. ඕගොල්ලෝ බීලුණු එකතු කරගන්නකොට ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ආපහු මේ විදිහට කොටා ගන්නවා. බීලුණු ටික සාමාන්‍ය ප්‍රමාණයට කෙටුණට පස්සේ මම ඒකට පොඩියට කපාගත්ත කොච්චි එකතු කරගන්නවා. ඊට පස්සේ කොච්චි ටිකත් පොඩි කෑලි වෙනකන් මේ විදිහට මම කොටා ගන්නවා. මේ තියෙන්නේ මම හීනියට කොටාගත්ත කොහිල දළු ටික. ඊට පස්සේ මම මේ කොහිල දළු ටික වංගෙඩියෙන් භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මම කොහිල දළු එකට පාන් පිටි ටික ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මම බිත්තරයක් එකතු කරගන්නවා. ඕගොල්ලෝ පාන් පිටි එකතු කරගන්නකොට පොඩ එකතු කරගන්නවා නම් හොඳයි. ඊට පස්සේ මම ලුණු තේ හැඳි භාගයක් විතර මේකට දාගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණය මේ විදිහට හොඳින් අනා ගන්න ඕනේ. මේ විදිහට හදාගත්ත කොහිල දළු මිශ්‍රණය ඔයගලන්ගේ ස්ටීමර් එකට මේ විදිහට රෙදි කෑල්ලක් දාලා ඒක උඩට දාගන්න ඕනේ. අපි දැන් හදන්නේ මේ කොහිල දළු මිශ්‍රණය මේ විදිහට තලපයක් වගේ හදාගෙන ස්ටීම් කරගන්න. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියලා මේ විදිහට වතුර දාගන්නවා. අපි දැන් හදන්නේ අපේ කොහිල දළු මිශ්‍රණය ස්ටීම් කරගන්න. මේ විදිහට මම වතුර භාජනය උඩින් කොහිල දළු මිශ්‍රණය තියලා පැය භාගයක විතර කාලයක් මේක හොඳට ස්ටීම් කරගන්න. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ මම ස්ටීම් කරගත්ත කොහිල දළු මිශ්‍රණය. මිශ්‍රණය හොඳට තැම්බිලා තියෙනවා නම් අතේ ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ මම පිහියක් අරගෙන සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට මේ මිශ්‍රණය කපා ගන්නවා. මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයේ කොටු කෑලි වලට තමයි මම මේක කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් දාලා තෙල් ටික චුට්ටක් රත් වෙන්න තියනවා. තෙල් ටික රත් වුණාට පස්සේ මම හදාගත්ත කොහිල දළු කෑලි ටික මේ විදිහට ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. මේ වගේ යන්තම් රත්තරන් පාට වෙනකන් බැදගත්තට පස්සේ මම කොහිල දළු ටික ලිපෙන් බා ගන්නවා. මේ තියෙන්නේ මං රන්වන් පාට වෙනකන් බැදගත්ත කොහිල දළු කෑලි ටික. ඊට පස්සේ අපි බලමු බිස්ටේක් එක හදන්න ඕන වෙන ද්‍රව්‍ය මොනවද කියලා. ගැඹුරු තෙලේ පැදගත්ත කොහිල දළු මිශ්‍රණය,
රවුම් කපාගත් බීලූණු, රවුම් කපාගත් මාළු මිරිස්, රවුම් කපාගත් තක්කාලි, කහ තේ හැඳි කාලක් පමණ, ගම්මිරිස් කුඩු මේස හැන්දක් පමණ. ඊට පස්සේ මම මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි දෙකක් පමණ දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මම ලූණු ටික එකට දාගන්නවා. ලූණු ටික යන්තම් බැදීගෙන එනකොට මම අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්නවා. ලූණු ටික බැදුනට පස්සේ මම ඒකට කහ කුඩු එකතු කර ගන්නවා. ඊට පස්සේ මම ගම්මිරිස් කුඩුත් ඒකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ මම ආපහු පාරක් මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම මේ මිශ්‍රණයට මාළු මිරිස් එකතු කර ගන්නවා. මාළු මිරිස් ටිකත් මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕනේ. මාළු මිරිස් ටික යන්තම් බැදීගෙන එනකොට මම කොහිල ටික එකට එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම පෙති කපාගත්ත තක්කාලි එකතු කරලා ආපහු කලවම් කර ගන්නවා. තක්කාලි එකතු කරගත්තට පස්සේ මම වැඩි වෙලාවක් බිස්ටේක් එක ලිපේ තියාගන්නේ නැහැ. විනාඩි 5ක විතර කාලයක් ලිපේ තියාගෙන මම ලිප ඕෆ් කරනවා. මේ තියෙන්නේ අලුත් රසකට අලුත් විදිහකට මම ගෙදරදීම හදාගත්ත කොහිල බිස්ටේක්. මේ තියෙන්නේ මම අද කොහිල දළු පාවිච්චි කරලා හදාගත්ත බිස්කට් එක. ඔයාලත් මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මම මේ හදන කෑම වර්ග වලට ඔයාලා කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලත් මේ වගේ කෑම වර්ග ගෙදරදී හදලා බලලා මට comment එකක් දාන්න.